දෙනාටම ආයුබෝවන් එල්ලෝරුකු වණක්කම් මම මේ සූදානම් වෙන ඔයාලට නොමිලෙම දෙමළ පාඩම උගන්වන්න. ඒ කියන්නේ ඔයාලා හිතයි දැන් එක පාඩමක් කොහොමද විනාඩි 10න් දොර උගන්වන්නේ කියලා පෙළ පොතක්ම නෑ. කොටස් වශයෙන් මම පෙළ පොතේ තියෙන පාඩම් කොටස් වශයෙන් දානවා. පැහැදිලි විදිහට ඔයාලට තේරුම් ගන්න පුළුවන් විදිහට මම දානවා. ඒත් ඔයාලා කරන්න ඕනේ මේ තනියම ඉගෙන ගන්න ඕන නිසා YouTube නාලිකාවට කියලා දෙමළ හාමුදුරුවෝ කියලා ටයිප් කරපුවම මගේ YouTube නාලිකාව එනවා. එතෙන්ට සම්බන්ධ වුණාම දිගට පාඩම් ටික කොටස් වශයෙන් සතියෙන් සතිය ලබා ගන්න පුළුවන් ඔයාලට. එතකොට ඉස්කෝලේ පහුගිය දවස්වල පාඩම් මැගෑරුණා ඒවා කරගන්න බැරි වෙන්න ඇති. ඒ නිසා දැන් ඔයාලට තනියම ඔන්න ගෙදර ඉඳලා කරගන්න පුළුවන්. එතකොට දැන් විදුලිය යනත කරන්ට් එක යනවා ඩේටා ඉවර වෙනවා. දැන් මේ ප්‍රශ්න මොකෝවත් නැහැ. ෆෝන් එකේ බැටරි charge කරගෙන data card එක පුළුවන් යන වෙලාවට දාගෙන ඔයාලට on කරගෙන ඔන්න පාඩම් ටික කරගන්න පුළුවන්. ඉතින් පෙළ පොතත් ළඟට ගන්න ඕනේ. අච්චු පොත ළඟට ගන්න ඕනේ. පිළිවෙල තමයි උගන්වන්නේ. සමහරවලා ශබ්ද කරන විදිය තේරුම දන්නේ නැතුව ඇති. මම ඕන තේරුමත් එක්කම තමයි දැන් කියලා දෙන්නේ. පෙළ පොත ළඟට ගන්න ඕනේ. ඉස්සෙල්ලාම අපි ලියමු. මොකද්ද තියෙන්නේ? ඉස්සෙල්ලාම වචන ටිකක් තියෙනවා මේ පාඩම් කරන්න ඉස්සෙල්ලා මේ තියෙන වචන ටික අපි ඉගෙන ගනිමු. පරිසු ලියා ගන්න. පිරන්ද නාල් පිරන්ද නාල් ඊළඟට තියෙන මොකද්ද නඩනම් පිරන්ද නාල් ඊළඟට මොකද්ද නඩනම් පාඩල් බලූන් මේ මොකක්ද තියෙන්නේ බලූන් ඊළඟට තියෙන කේක් ඊළඟට තියෙන මැජික් කියලා තමයි මැජික් කියලා තියෙන්නේ. මැජික්. දැන් බලන්නකෝ. පරිසු කියන්නේ ටැග්. පරිසු කියන්නේ මොකද්ද? ටැග්. පරිසු කියන්නේ ටැග්. පිරන්දනාල් කියන්නේ උපන් දිනය. පිරන්දනාල් කියන්නේ මොකද්ද? උපන් දිනේ. නඩනම් කියන්නේ නාට්‍ය. නාට්‍යය කියන නඩනම් කියලා නාට්‍ය. පාඩල් කියනවා ගීතය. පාඩල් කියනවා ගීතය. පාට්ටු පාඩල් කියනවා ගීත ගායනා කිරීම කියන්නේ පාඩල් ගීතය. පාඩල්. බලූන් කියන්නේ බැලුන්. බැලුන් වලට කියනවා බැලුන්. කේක් කියනවා මොනවාද? කේක් කියන්නේ මොනවාද? කේක්. මැජික් කියනවා මැජික් වලට. මැජික් කියන්නේ මොනවාද? මැජික් වලට. මැජික් කියනවා මැජික් වලට. පරිසු කියන්නේ ටැග්. පිරන්දනාල් කියන්නේ උපන් දිනේ. නඩනම් කියනවා නාට්‍ය. පාඩල් කියනවා ගීතය. බලූන් කියනවා බලූන් කියන්නේ බැලුන් වලට. කේක් කියනවා කේක් වල. මැජික් කියනවා මැජික් වලට. පාඩල්. දැන් මේක ලියා ගන්න බලන්න ඔයාලා. මේක ලියා ගන්න බලන්න. එතකොට දැන් ඔයාලට වීඩියෝ එක තියෙන නිසා ඔයාලට ඒක ස්ටොප් කරලා ලියා ගන්න පුළුවන්. නැත්නම් කාලය අපරාධෙනි. ඊළඟට පාඩමට අපි දැන් යනවා. ඊළඟ පාඩමට අපි යනවා. දැන් ඒකේ පළවෙනි එකේ ඇති පාඩම මේවා දිහා බලලා පින්තූර වගේක් ඇති 1 2 3 4 5 6 කියලා. ඒකේ දාලා තියෙනවා ඔයාලට
ඒවා දිහා බලලා ඉස්සරහින් ඉලක්කම ලියන්න. දැන් පළවෙනි එක බලන්නකෝ. පළවෙනි එක තියෙන්නේ පිරන්දනාල් වාල්තු මඩල් කියලා. පිරන්දනාල් වාල්තු මඩල්. වාල්තු මඩල්. මෙන්න මෙහෙම ඇත්තේ. මෙහෙම කොටුවක් දාලා ඇති අංකේ දාන්න. ඊට පස්සේ ආයෙ තියෙනවා දෙක පරිසු පොරුක්කල්. පරිසු පොරුක්කල්. පරිසු පොරුක්කල්. පොරුක්කල්. ඔය කොටුවක් තියෙන්නේ අවශ්‍ය අංක දාන්න. කේක් වෙට්ටුදල්. කේක් වෙට්ටුදල් කැපීම. ඊට පස්සේ බලූන් අලංකාරම්. ඒ කියන්නේ බලූන් අලංකාරම් කියලා කියන්නේ බැලුන් අලංකාර කරනවා. බලූන් අලංකාරම්. අලංකාරම්. මැජික් සෙයිදු කාටුදල්. මේජික් සෙයිදු කාටුදල්. පාඩුදල්. මේ කොටුවක් දාලා තියෙන්නේ අංකේ දාන්න. හරි. දැන් ඔන්න අපි දාමු අංකේ. අර ඔන්න මේ පින්තූරාලේ පාඩමේ තියෙනවා මොකද්ද දාන්න ඕනේ කියලා තියෙනවා. ඒ පාඩමේ තියෙනවා පින්තූර දිහා බලලා පිරන්දනාල් වාල්තු මඩල්. ඒ කියලා කියන්නේ මේ මෙතන පිරන්දනාල් වාල්තු මඩල් කියලා කියන්නේ ඒකට එන්නේ පළවෙනි එක ඔයාලට එන්නේ උපන් දිනය සැමරීම. ඒ කියන්නේ පළවෙනි එක එන්න ඕනේ මේකේ මොකද්ද? ඒතකොට අංකේ බලන්න එතන ඇති 5 දාලා 5 දාලා ඇති. මම පෙළපොත නැතුව මම මේ කියලා දෙන්නේ. පරිසු පොරුක්කල්. ඒ කියන්නේ තෑගි බාණ්ඩ. බලන්න එතන ඇති අංකේ 1 තෑගි. කේක් වෙට්ටුදල්. කේක් කැපීම. අංකේ බලන්න අංක 3. බලූන් අලංකාරම්. ඒ කියන්නේ බැලුම් මේ අපි කියන්නේ මොකක්ද ඒක සරසිලි බැලුම් සරසිලි නැත්නම් බැලුම් වලින් අලංකාර කරනවා. ඒකට එන්නේ අංක 2. ඊට පස්සේ මේජික් සෙයිදු කාටුදල්. මැජික් කරලා පෙන්වීම. මැජික් කරලා පෙන්වීම ඒකට එනවා අංක 4. ඊළඟ එක පාඩුදල් ගීත ගායනා කිරීම සින්දු කියනවා. ඒකට එන්නේ අංක 6. එතකොට දැන් බලන්න හොඳට පිරන්දනාල් වාල්තු මඩල්. ඒ කියන්නේ උපන් දිනේ එතන සමරන පරිසුප්පුරක තෑගි බාණ්ඩ තියෙන ඒ පින්තූර ඇති. ඒ පින්තූර බලලා ඔයගොල්ලෝ ලියා ගන්න ලස්සනට පාඩම. අර ඉස්සලා දුන්න වචන පාඩම් කරගන්න ඕනේ. තේරුණා නේද? එහෙනම් හොඳට බලන්න පිළිවෙලට මම පාඩම් ටික දානවා. ඔයගොල්ලන්ට පුළුවන් පිළිවෙලට ඉගෙන ගන්න. ගැටලුවක් ප්‍රශ්නයක් තිබ්බොත් මට දුරකථන ඇමතුමක් දෙන්න පුළුවන් ඕනම කෙනෙකුට. එහෙනම් දෙමළ හාමුදුරුවෝ කියන නාලිකාවට YouTube නාලිකාවට ගිහිල්ලා ඔයගොල්ලෝ අද ඉඳලම ඔන්න සම්බන්ධ වෙන්න. එහෙනම් සියලු දෙනාටම තෙරුවන් සරණයි. එල්ලෝරුකු වණක්කම්. මේ පාඩම ලස්සනට ලියා ගන්න සියලු දෙනාම